ආයබෝවන් ඔබ සැමෝටම Facebook audience insight වල audience හදාගෙන save කරන්න බෑ කියලා ගොඩාක් අය ඇවිල්ලා කියන නිසා මෙම වීඩියෝ එක මම හදන්නේ Facebook audience insight වල තියෙන ප්‍රශ්නයක් නිසා තමයි එහෙම වෙන්නේ. ඔයාලා මොකුත්ම වැරදි කරන්නේ නැහැ. එහෙම Facebook audience insight වල ඇවිල්ලා save කරන්න බැරි නම් මොන වගේ දෙයක්ද අපි කරන්න පුළුවන් කියලා විකල්පයක් විදිහට මෙම වීඩියෝ එක අපි කරනවා. දැන් මෙම වීඩියෝ එක බලලා ගොඩාක් උපරිම ප්‍රයෝජනයක් ගයි කියලා මම හිතනවා. So let's go and find out ඒක කොහොමද කරගන්නේ කියලා. Right, ඔයාලා Facebook business.facebook.com කියලා මෙහෙම type කරලා ආවෙන් පස්සේ මෙතන more tools වලට ගිහිල්ලා මෙම more tools වලින් ads manager එක මෙහෙම load කරගන්න. ads manager එක load කරගත්තන් පස්සේ දැන් මෙහෙම දැන් ඔයාලට දැන් ad එක කරන්න යන account එක මෙතනින් ඔයාලා definitely දාගන්න පුළුවන්. නැත්නම් මෙතන ඔයාලා හොයාගන්න බැරි නම් මෙතන see more add account කියන button එකෙන් click කරලා ඔයාලගේ account එක ඇවිල්ලා තෝරගන්න. තෝරගත්තෙන් පස්සේ බලන්න මෙතන menus කීපයක් තියෙනවා. මෙතන තියෙන home menu එකට පල්ලෙයන් තියෙන එක ඇවිල්ලා business tools menu කියලා කියන්නේ. මෙතන මේ business tools menu එක click කරන ගමන් බලන්න මෙතන එමිට අපි පල්ලෙහාට යන්න පුළුවන්. ගිහිල්ලා දැන් එතනින් ඇවිල්ලා audience insight එක තෝරගන්න පුළුවන්. මෙතන audience insight එක click කරාම ඒ account එකට අදාළ audience insight එකට අපි යන්න පුළුවන්. right, මම ඇවිල්ලා දැන් audience insight එකට ආවා. දැන් definitely ඔයාලා මෙතන කරගන්න ඕන දේ ඇවිල්ලා මම කලින් videos වලිනුත් ඇවිල්ලා මම කරලා තියෙන නිසා මෙතන pop up වෙනවා ඒත් එක්ක මම ශ්‍රී ලංකාව කියලා මම load කරගත්තා. හිතන්න මම ladies ලව target කරනවා 25 years වල ඉඳලා දැන් අපි හිතමු 35 නැත්නම් 40 හරි එවැනි වයස් කාණ්ඩයක් නැත්නම් 50 දාන්නත් පුළුවන්. Definitely මම 50 තෝරගන්න. ඊගාවට අපි ඇවිල්ලා women's law තෝරගමු. women's law තෝරගෙන මෙතන interest එකට මම ඇවිල්ලා skin care product එක ගැන තමයි මම කතා කරන්න යන්නේ. දැන් skin care කියලා මම type කරනවා. skin care එකේ තුනක් තියෙනවා. මේකෙන් definitely sure කරගන්න කොයි එකද ඇවිල්ලා interest එකට තියෙන skin care කියලා. මෙතන දෙවෙනි එක මම තෝරගෙන බලන්න. ඒක ඇවිල්ලා work and employees ලට යනවා. එහෙමනම් අපි ඇවිල්ලා ආයෙමත් ඇවිල්ලා skin care එකට click දාගෙන මෙතන දෙවෙනි එක එන එක තෝරගම. මෙතනින් එනවා additional interest කියලා. හරි මම හරි විදිහට skin care එකේ additional interest එක තෝරගත්තන් පස්සේ මෙතන page like එකට ගිහිල්ලා ඔයාලා බලන විදිහට බලන්න පුළුවන්. ඔයාට අදාළ දැන් ඔයාලගේ crowd එක හරි තැනකටද ඔයාලා යවන්න යන්නේ කියලා. premium cosmetic ලංකා මෙතන නමක් එන්නේ නැහැ. මේක ඇවිල්ලා වෙන මොන හරි language එකකින් identify කරන්න බැරි language එකකින් යන ලියලා ඇති 11H BUX perfect summer මේ වගේ තැන් වලට ඇවිල්ලා ඔයාලා ඇවිල්ලා ad එක පෙන්වන්න යනවා. ඒ කියන්නේ මෙතන තියෙන audience level skin care කියලා ඇවිල්ලා හොල තියෙන නිසා තමයි මෙතන ඇවිල්ලා මෙයාලා එන්නේ. so මේක හොඳ lot එකක් කියලා හිතනවා නම් ඔයාලා මෙතන save කරගන්න පුළුවන්. නමුත් අපි විකල්පයක් නේ කතා කරන්නේ මෙතන save කරන්න බැරි ප්‍රශ්නයක් නිසා මම මෙතනින් ඇවිල්ලා මොනවද කරන්න යන්නේ මේ ad account එකට අදාළ මේ ad account එකට අදාළ audience ලට මම මෙතනින්ම ඔයාලා වරන් ගිහිල්ලා පෙන්නන්න. මෙතනට ඇවිල්ලා audience insight කියන button එකට menu එක ආයමත් business tool එක තමයි. මෙතන බලන්න audiences කියලා එකක් තියෙනවා නේද? මෙම audience එක දැන් click කරගන්න ඕනේ. දැන් හරිද? මෙතන ඔයාලා save කරේ නෑ කියලා එනවා. save කරන්නේ නෑ නේද? දැන් මෙතන save කරන්න බැරි ප්‍රශ්නයක් නිසානේ අපි ඒක කරන්න යන්නේ. දැන් yes leave button එක click කරලා දැන් ඔයාලා මොකක්ද කරන්න යන්නේ? එම audience ලව audiences ඇතුළට ගිහිල්ලා save කරගන්න යනවා දැන්. හරි මෙන්න අපි ඇවිල්ලා audience එක අපි ආවා audience හදන තැනට මෙතන create audience කියන button එකෙන් ඇවිල්ලා saved audience කියලා තැනට ඔයාලා එන්න පුළුවන්. මෙහෙම screen එකක් එන්නේ නැත්නම් ඇවිල්ලා ඔයාලා කලින් audiences හදාගෙන නැහැ කියන නිසා මෙතනින් ඇවිල්ලා එන page එකේ අලුතින් හදනකොට මෙතන saved audience කියන නිල් පාට button එක තියෙනවද කියලා check කරගන්න. so මෙතන අපි saved audience කියන තැනට ගිහිල්ලා දැන් අපි ඒ පැත්තෙන් හදාගත්ත audience ලෝ බලාගත්ත audience ලෝ මෙතනින් අපි හදාගන්න යනවා.
audience වලට නමක් දාගන්න ඕන නේද? දැන් නැත්තම් ඔයාලා විල identify කරගන්න බැරි නිසා මම skin care කියලා audience එකක් හදනවා. දැන් ඔයාලට ඕන කරන නම මෙතන type කරගන්න. right. එහෙම type කරගත්තන් පස්සේ මෙතන customs audience කියන තැන මොකුත්ම දාන්නේ නැහැ. දැන් ලංකාව පුරාවටම නම් ලංකාව පුරාවටම දාන්න පුළුවන්. මෙතන වෙන කොහරි තැනකට යවන්නේ නැත්නම් advertisement එක මෙතනින් exclude කියලා තැන ඇවිල්ලා exclude කරගන්න පුළුවන්. හිතන්න ඔයාලා එක province එකට යවන්නේ නැහැ කියලා. for example ඔයාලා හිතනවා නම් central province ශ්‍රී ලංකාවකට යවන්නේ නැහැ. කියලා එතකොට හරියටම ස්පෙලිං එකකින් මෙහෙම ටයිප් කරගන්න central province ශ්‍රී ලංකා එකට යන්නේ නැහැ කියලා. එතකොට ad එක ඒ තැන් වලට යන්නේ නැහැ. ඔය exclude කරපු තැන් වලට. ඒ වගේම include කරන්නත් පුළුවන්. දැන් අපි audience insight එක අපි හදාගත්ත නේද 25 to 50 කියලා. හරි ඒකම අපි දාගන්න යනවා. දැන් මෙතන හරි දැන් අපි තෝරගමු 25. හරි මම තේරුවා. දැන් මේ හරිය 50. alright okay. දැන් මෙතන බලන්න දැන් detail targeting කියන තැන තමයි දැන් skin care එක type කරන්න ඕනේ. මතක තියාගන්න skin care කියලා මෙතන type කරාම මෙතන interest කියන තැන තියෙන interest එක තෝරගන්න. එහෙම තෝරගත්තෙන් පස්සේ බලන්න දැන් මෙතන ඇවිල්ලා ඔයාලගේ මේ skin care එකට ඇවිල්ලා තියෙන potential audience එක 240,000 කියලා තියෙන එක ඇවිල්ලා මෙතනින් create saved audience එක save කරගන්න පුළුවන්. bonus point එකක් විදිහට දැන් ඔයාලා මතක තියාගන්න දැන් audience එකක් හදනකොට narrow downs කියන option එකෙන් ඇවිල්ලා ඔයාලා තමන්ගේ audience එක sharp කරගන්න පුළුවන්. නැත්නම් streamline කරගන්න පුළුවන්. නැත්නම් හරියට target කරගන්න පුළුවන්. එහෙම දැන් skin care එකේ ඇවිල්ලා ඔයාලා moisturizer විතරක් විකුණනවා නම් moisturizers විතරක් ඇවිල්ලා interest තියෙන කට්ටියට skin care එකේ moisturizers විතරක් interest තියෙන කට්ටියට එහෙම ඇවිල්ලා හරියට target කරනවා නම් මොකක්ද කරන්නේ කියලා දැන් අපි බලමු. මේ වැඩේ සඳහාම තමයි මෙතන narrow audience කියන button එක තියෙන්නේ. දැන් මෙහෙම මෙතන narrow audience button එක click කරාම උඩ තියෙන search bar එකේ නෙමෙයි පල්ලෙහාන් තියෙන search bar එකෙන්. ඒ කියන්නේ මේ හරිය තියෙන search bar එකෙන් ඔයාලා මෙතන type කරන්න පුළුවන් the moisturizer කියලා. දැන් moisturizer එක ඇවිල්ලා මෙහෙම type කරනකොට දැන් බලන්න moisture නැත්නම් moisturizer කියන එකට interest තියෙන group එකට අපි ඇවිල්ලා මෙහෙම click කරලා තෝරගන්න පුළුවන්. දැන් skin care යටතේ ඇවිල්ලා moisturizer හොයන ඇවිල්ලා 1,20,000ක් විතර කට්ටිය ඉන්නවා. දැන් මෙතන බලන්න එතන sharply යාලා ඇවිල්ලා ඔයාලගේ ඉස්සරහට ආවා. දැන් ad එක බලන කට්ටිය ඇවිල්ලා skin care වලටත් moisturizers වලටත් කැමති අයට විතරක් ඇවිල්ලා ඔයාලගේ ad එක දැන් යනවා. මෙතන තව දෙයක් තියෙනවා කරගන්න පුළුවන්. ආයෙමත් ඇවිල්ලා moisturizer එක යටතේ ඇවිල්ලා skin care එක යටතේ moisturizer එක යටතේ ඇවිල්ලා ආයෙමත් narrow down කරන්න පුළුවන්. මෙතන narrow further කියලා button එකකින්. නමුත් මෙච්චරක් ඇති කියලා හිතනවා නම් ඔයාලා ඒ විතරක් ඇවිල්ලා කරගන්න පුළුවන්. නැත්නම් මෙතන ඇවිල්ලා මේ 120,000 එක ඇවිල්ලා පොඩක් වැඩි කරා නම් හොඳයි කියලා හිතනවා නම් වෙන මොකුත්ම කරන්නේ නැතුව මෙතන suggestion කියලා button එකක් තියෙනවා නේද? මේ suggestion button එක click කරගන්න. දැන් බලන්න skin care එකයි moisturizer එකයි cleanser එකයි ගැන කතා කරන කට්ටිය නැත්නම් lotion එකක් තමයි ඔයාලා විකුණන්නේ නම් skin care lotion කියලා මෙතන click කරගන්න පුළුවන්. එතකොට එහෙම click කරලා ඔයාලා ඇවිල්ලා මෙතන audience එක increase කරගන්න පුළුවන්. මේ බලන්න දැන් skin lotion බලන කට්ටිය skin care යටතේ 10,000ක් ඉන්න නිසා 1,30,000ක් ඇවිල්ලා ඔයාලා දැන් target කරගන්න පුළුවන්. මේ තමයි හරියට ඇවිල්ලා audience එකක් ඇවිල්ලා narrow down කරගන්නේ. right. දැන් එච්චරයි අපි ඇවිල්ලා කරන්න තියෙන්නේ. දැන් what you have to do මේ හරිය ඇවිල්ලා create saved audience button එක මේ හරිය තියෙන එක ඇවිල්ලා click කරගන්න විතරයි තියෙන්නේ. දැන් ඔන්න මෙතන අපි අන්තිමට හදාගත්ත skin care එක ඇවිල්ලා මේ හරියට ඇවිල්ලා තියෙනවා. ඔයාලා හිතනවා නම් මේ skin care product එක මම type කරපෙකේ වෙන මොනවා හරි include කරන්න ඕන කියලා මෙතන skin care එක further edit කරගන්න පුළුවන්. කියන්නේ වෙන මොනවා හරි දෙයක් include කරන්න වෙන මොනවා හරි දෙයක් කරන්න. එහෙමනම් මේ පොඩ්ඩක් පල්ලයට ගිහිල්ලා මෙතන click කරගෙන edit කියලා button එක ඇවිල්ලා click කරලා මෙතනින් ඇවිල්ලා ඔයාලගේ audience ලව ඇවිල්ලා edit කරගන්න පුළුවන්. මෙන්න බලන්න ඔයාලා create කරපු
ඒ ලොට් එකම ආයමත් එනවා. දැන් ඔයාලා හිතනවා නම් මම ලෝෂන් කියලා දාපික වැරදි කියලා මෙහෙම එක රිමූව් කරගන්න. නැත්නම් ආයෙ මොන හරි සජෙෂන්ස් දාමු. ටක් ගාලා මතක් වෙනවා දැන් ඒක ඇවිල්ලා beauty brand නැත්නම් beautiful skin sunscreen එකක් තමයි කියලා. හරි. ඒකෙන් දැන් ඔයාලගේ ad එකට sunscreen උත් තමයි, moisturizer එකක් තමයි. ඒක ඇවිල්ලා lotion එකක් කියලා හිතනවා නම් ඔන්න ඔක්කොම දාලා 130,000 එක දැන් 160,000 1,60,000ක් ඇවිල්ලා අපි කරගත්තා. content එකක් හදනකොට සුදුසු content එකක් හදන එක ඇවිල්ලා ගොඩාක් important වෙන නිසා මෙතන ඇවිල්ලා අපි narrow down කරගෙන ඇවිල්ලා base audience එකක් හදලා narrow down කරන මේ ක්‍රියාවල් වලින්ම ඔයාලට පුළුවන් content එකක් උතනින්ම හදාගන්න idea එකක් ගන්න. දැන් ඒක ගැන පොඩ්ඩක් අපි කතා කරලා එමු. දැන් ඔයාලා හිතනවා නම් දැන් අපි හදාගත්ත audience ලා බලන්න skin care එක ඇවිල්ලා ගොඩාක් බේස් වෙලා තියෙනවා. ඊළඟට ඇවිල්ලා lotion, moisturizer and sunscreen කියලා තුනක්ම තියෙනවා. දැන් content එකක් මේ ad එකට හදනවා නම් හදන්න ඕනේ කොහොමද දන්නවද? ඔයාලා skin care එකට ඇවිල්ලා ප්‍රිය කරන කට්ටිය නම් lotion එකක් මෙන්න, moisturizer එකක් මෙන්න, මෙතන ඇවිල්ලා sunscreen එකත් ඇවිල්ලා ඇති වෙනවා. මේ තුන ඔයාලා බලනවා නම් skin care product වල මෙන්න අපේ product එක. දැන් මේක හොඳ point එකක් නේද? එහෙමනම් මෙතන ඇවිල්ලා narrow down කරන ක්‍රියාවල් වලින්ම අපි ඇවිල්ලා content එකක් හදාගන්න title එකකුත් ඇවිල්ලා අපි හොයාගන්න පුළුවන් වෙනවා. අපි Facebook audience insight වල තියෙන ප්‍රශ්න ඒක ඇවිල්ලා හරි විදියට කොහොමද කරගන්න කියලා මෙන්න මෙතනින් අපි ඇවිල්ලා වීඩියෝ එකක් හදලා පෙන්නනවා. දැන් ඒ විතරක් නැතුව එතනින් narrow down කරගෙන content එකක් හදන idea එකකුත් ඇවිල්ලා මම ඔයාලට කියලා දුන්නා. දැන් මේ විතරක් නැතුව ඔයාලා ඇවිල්ලා මේ වීඩියෝස් ටික ඇවිල්ලා share කරන්න, comment කරන්න, like කරන්න ඕනේ නේද? එහෙමනම් තමයි වැඩිපුර අය ඇවිල්ලා බලලා මේකෙන් ඇවිල්ලා ප්‍රයෝජනයක් ගන්න පුළුවන් වෙන්නේ. දැන් මේ වගේ මොනවා හරි ප්‍රශ්නයක් එනවා නම් please පල්ලෙහාන් දාලා තියෙන phone number එකකින් මට ඇවිල්ලා call එකක් දෙන්න. නැත්නම් ඒකම තමයි මගේ WhatsApp number එකත්. Don't hesitate to contact me. මාව contact කරන්න hesitate වෙන්න එපා. ඒ විතරක් නැතුව ඔයාලා හැමෝටම ඇවිල්ලා ජය වේවා කියලා මම ප්‍රාර්ථනා කරන ගමන් take care of yourself. Bye bye.